පැහැදිලි කරන්න මම කල්පනා කළා. මේකෙදි මම කතා කරන්න හිතුව මෙන්න මේ වගේ කාරණා කීක. අපේ සමාජයේ අපේ ජීවිත ස්වභාවය පිළිබඳව ඒ වගේම මේ සමාජීය කරුණු කාරණාත් එක්ක වර්තමානයේ අපේ ජීවිතයේ දෝලණය වෙමින් ඉදිරියට යන විදිහ ආගමේ කාරණේ ඇතුලේ අපිට විවිධ වෙලා තියෙන නොඑක් විදිහ අත්දැකීම් මේ සියල්ල එක්ක අපි ජීවිතේ වඩා සතුටුදායක පැත්තකට සුවපත් වූ පැත්තකට හරවා ගන්න කොහොමද කියන එක ගැන බුද්ධ දේශනා වාස්තෙන් කතා කරන්නයි මම කල්පනා කළේ. පින්වත්නි අද දවසේ ඇවිල්ලා පරණ වර්ෂය ගත වෙලා අලුත් නව වර්ෂ ආරම්භ වෙන්න තව පැය කීපයයි තියෙනවා. අපි ඉතින් එකිනෙකාට සුබ පැතුම් ආශිර්වාද ඒ වගේ දේවල් ප්‍රාර්ථනා කරලා වෙඩි දාලා රස කැවිලි හදලා නටලා ගයලා කාලා බීලා හරිම විනෝද වෙලා මේ නව වර්ෂයේ උදාවත් පරණ වර්ෂයේ අවසානයක් කියන මේ කාරණා දෙක මේ අද සහ හෙට කියන මේ දින කීපය තුළ ඉතාම ඉහළින් සමරන්ටයි මේ ලෑස්ති වෙන්නේ. ඒ සඳහා අවශ්‍ය කරන බොහෝ කළමනායම අපි ලැකලෑස්ති කරගෙනයි දැන් ඉන්නේ. පින්වත්නි මේ ගෙවිගෙන යන්නේ වර්ෂවලින් මාසවලින් සතිවලින් දිනවලින් පැයවලින් විනාඩි තත්පරවලින් මේ ගෙවෙන්නේ මොකක්ද? මේ ගිවිලා යන්නේ වෙන මොකක්වත් නෙමෙයි. මේ අපේ ජීවිතය. අපේ මේ වටිනා ජීවිත කාලයයි මේ ගිවිලා යන්නේ. අපි ගෙවාගෙන ආපු සතර ජීවිතයේ පුරුදු කරගත්ත නොයේ පුරුදු අපේ ළඟ තියෙනවා. අපි ඒවා මේ භවයට අරගෙන මේ ජීවිතයේ පරණ සංසාර ගමනේ එනකොට කරගත්ත පුරුදු තමයි මේ අරගෙන ආවේ. මේ භවයේදීත් අපි මේ ජීවිතයේදී බොහෝ දේවල් පුරුදු කරනවා. අපි මේ වර්තමාන ජීවත් වෙන කාලය තුළ අපි පුරුදු කරනවා. ඒවා පුරුදු කරගෙන අපි තවත් දීර්ඝ භව ගමනකට ඉදිරියේදී එකතු වෙනවා. ආන්න ඒ කාරණය සඳහා මුල පුරන්නේ අපි මේ කතා කරන මේ ජීවත් වෙන මේ මොහොතේදීමයි. අපේ ඉදිරි අනාගතය සඳහා අවශ්‍ය සියල්ල සකස් වෙන්නේ මේ මොහොතේ. මේ මොහොතේ කරන කටයුතු වල ප්‍රතිඵලය තමයි අනාගතය කියලා අපි දෙන්නේ. ඒ වගේම මේ මොහොතේ කරගත්තා වූ කටයුතු වල ඒ ක්‍රියාවන් ටික තමයි අතීතයක් වෙලා අපේ පස්සට යන්නේ. මේ වර්තමානයේ කරපු සියල්ලගේම ප්‍රතිඵල අනාගත වශයෙන් අපිට එනවා. ඒ අතීතයක් වෙලා ගියාම අපිට අතීත වර්තමාන අනාගත කියන කාල තුනක ජීවිතයක් ලැබෙනවා. මේ අනාගතයක් මේ අතීතයක් කියන දෙකම එනම් නිර්මාණය වෙන්නේ මොන වෙලාවේද? මේ වර්තමානයේ අපි කතා කරන වෙලාවේ. මෙන්න මේ විදිහට සසර පුරාවටම පුරුදු කරගෙන ආපු බොහෝමය පුරුදු වර්තමානයේ පුරුදු කරන ලද මේ බොහෝමයක් දේවලු වැඩි වශයෙන් පවතින්නේ පින්වත් අපේ ජීවිතයේ දුක පිණිසයි. ඒක අපි ඕන තරම් අත්දැකීමෙන් දන්න දෙයක්. අපි වර්තමානයේ අත්දැකීමෙන් ඉන්නේ ඒ අයමපත් පුරුදු වල දුක්ඛිත ප්‍රතිඵලයි. ඉදිරි සංසාර ගමනටත් මේ දේවල් අපි අඩු වැඩි වශයෙන් අරගෙන යනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපි ජීවිත කාලය පුරාවටම මහ කුදුම විදිහේ දුක්ඛ දෝමනස්යන් වලට මුහුණ දෙනවා. එතනින් නවතින්නේ නැහැ. මේ ඉපදිපදි මෙරි මෙරි යන ගමනේ මේ ජීවිතය අවසන් කරලා අපි මරණයට පත් වෙන දවසකුත් වෙනවනේ. ආන් එදා අපි එක්ක නරකයි, එහෙම නැත්නම් තිරිසන් ලෝකෙ, නැත්නම් പ്രേත ලෝකෙ කියන මේ වගේ අභෞවිය තැන්වල
එහෙම නැත්නම් අපායවල අරගෙන යනවා. අර පුරුදු කරගත්ත පුරුදු වල ප්‍රතිඵල විදිහට තමයි මේ නරක පිරිසන් പ്രേත කියන මේ අභාග්‍ය ස්ථානවලට අපි යන්නේ. කලාතුරකින් මිනිහෙක් වෙලා උපන්නොත් අර කියන විදිහේ පුරුදුතාවයන් ජීවිතේ තියෙනවා නම් එයා මිනිහෙක් වුණත් ගොඩාක් අඩුපාඩුකම් නැතුව උපදින. තව තවත් භයානක දුක්වලට යා මුහුණ දෙනවා. මේන මේකයි මේ සතරගත ජීවිතයේ සාමාන්‍ය යථා ස්වභාවය. අපි මේ වගේ දුකක් විඳින්නත් තව තවත් මේ ලෝකයේ බලාපොරොත්තු තියාගෙන බලාපොරොත්තු වෙන්නේ සුබ නව වර්ෂයක් අලුත් අවුරුද්දක් ලැබේවා කියන මේ කාරණාව. ඒකයි අපි බලන්නේ. නමුත් අපිට ලැබෙන්නේම අයහපත් දුකෙන් පිරුණ කනස්සල්ලෙන් පිරුණ මේ මොහොතින් මොහොත ගෙවිලා අපෙන් ඈත් වෙලා ගියපු සිහිනයක් වුණ අතීතයක් විතරයි. මේ අතීතේ අතපසු වෙච්ච දේවල් අහිමි වුණ දේවල් ගැන හිතමින් අපි දුක් වෙනවා. ඒ වගේම තාම නොආපු අනිශ්චිත අනාගතයක් ගැන හිතමින් සීන මවමින් අපි ජීවිතේ තවත් සුසුම් හෙළමින් කඳුළු හලමින් විලාප කියන අහස දිහා බලාගෙන පපුවට ගහගනිමින් අඳමින් ඒ දුක පස්සෙම ඇදී ඇදී ආපහු යනවා. පුදුමයි කියන්නේ ඒකයි. මෙච්චර දුකක් විඳලත් තවත් අපි දුකට ආසයි. තවත් අපි ඒක පස්සෙ යනවා. ඒ දුකම නැවත නැවත උත්පාදනය කරන නැවතේ දුකම විඳින්න වෙන දේවල්ම ආපහු ආපහු අපි හදනවා. පුදුමයි. තව තවත් ඉතු නොවන බොහෝ බලාපොරොත්තු සාර්ථනා අපි සාම විකාර විදියට ගොඩ ගහගන්නේ ඉදිරියට යනවා. දැන් බලන්න පින්වත්නි, අපේ ශාස්ත්‍රීය භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ තමයි මේ ලෝක සත්‍යයේ ජීවිතවල මේ ගෙවාගෙන ආපු සතර ගමන ඒ තැන්වල ඒ අය ඉපදිලා විඳපු සියලු දුක් සැප, ඒ අය ගත්ත ආහාර පාන, ඒ අය ඇඳු පැළඳු විදිහ, ඒ අය කතා බහ කරපු විදිහ, හැසිරුණු විදිහ, ඒ අයගේ සිතුම් පැතුම් තිබුණ විදිහ, ඒ සියල්ල පිළිබඳව අතීතයේ සියල්ල දන්න බුදුරජාණන් වහන්සේ නුවණින් ඒක අවබෝධ කළා. උන්වහන්සේ දකිමයි. ඒ වගේ මේ වර්තමානයේ ජීවිත ගත කරන මේ සත්ත්වයන්ගේ ජීවිතවල ස්වභාවය පැවැත්ම ගැන නැවැත්ම ගැන මේවා ගැන උන්වහන්සේ තාම හඳුන් ගන්නවා. ඒ වගේ මේ සත්ත්වයන් මේ ආකාරයටම සසර ජීවත් මරණයෙන් පස්සේ ඉස්සරහට යා බවගාමීව මොන විදිහටද යන්නේ, මොන තැන්වලද උපදින්නේ, ඒ තැන්වල කරන ක්‍රියාකාරකම් මොනවද කියන මෙන්න මේ සියලු කාරණා තාම හොඳින් දැකලා අවබෝධ කරගන්නේ අපේ ශාස්ත්‍රය භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ අන්නේ ඒ දැනුම තුල ඉඳගෙන අපිට කියලා දෙනවා මේ විශ්වය තුල යම්කිසි දෙවියෙකුට හෝ බමෙකුට හෝ මිනිහෙකුට හෝ වෙනත් ඕනෑම සත්ත්වයකට තමන්ගේ ජීවිතේ අඳන්තු වුණා සුතුම් වෙලන්ට වුණා නම් අනේ අපුයි කියමින් පපුවට ගහගන්න වුණා නම් ඒ සියල්ලම හේතු එක්කෝ රාගය නැත්තම් ද්වේෂය නැත්තම් මෝහය මේ තුනෙන් එකක් හරි එහෙම නැත්තම් මේ තුනම අඩු වැඩි වශයෙන් හරි ඒ සත්‍යයගේ පිට තුල බලපැවැත්වීම නිසයි එයාට අනන්ත වැළපෙන්න විලාප කියන්ට උනේ කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. ඉතින් මේ කතාව කොයි තරම්නම් ඇත්තද කියලා බලන්න අපි දැන් මේ ගෙවිලා ගිය අතීතය ගැන පරණ වර්ෂය ගැන ටිකක් ආපස්සට බලමු. දැන් අද දෙසැම්බර් 31 වෙනිදා 2015 වර්ෂයේ අවසාන හෝරා 2-3 තමයි මේ අපි දැන් මේ ගෙවලා දාන්නේ. මේ වසර අවසන් වෙන මොහොතේ අපිට මේ විදිහේ බණපදයක් අහන්න ලැබිච්ච එකත් ලොකු දෙයක්.
මොකද තව සම්පරේකින් පැයකින් දෙකකින් මොන වගේ ඉරණමකට අපිට මුහුණ දෙන්න වෙයිද දන්නේ නැහැ. මේ සමාජයේ දැනට තියෙන ස්වභාවය එක්ක ඒක ඉස්සරට වඩා අවිනිශ්චිතයි. තාම වියාකූල ගතියකින් තමයි අපිට මේ වර්ෂයට මුහුණ දෙන්නේ. බලමු දැන් මේ දෙවිනගියපු වර්ෂයේ දිහා තරණ වර්ෂයේ දිහා අපට හැරිලා බලමු. මොකද මේ අපිට අතීතයේ ඉගෙන ගන්න හොඳ පාඩමක් ඉතිරි වෙලා තියෙනවා. අනේකයි වැදගත් දෙයක්. ඒ කාපු වීපු හැටියට වඩා මේ ගෙවිලගීපු කාලේ අපිට ඉගෙන ගන්න ඉතුරු වෙච්ච දේවල්. ඒ කාලය තුල අපි මොන තරම්නම් ජීවිතේ දුක් විඳද? ඉතල බලන්න. කොයි තරම්නම් අඬන්නද? මිනි නරුම් සොරකම් කිරීම ඉති දූෂණ පුංචි දරුවෝ විනාශ කළා කෙලසලා ඊළඟට බොරු වලට කේලම් වලට මුලා වෙලා පරුස වචන කොයි තරම් නම් අපි කියන්නේ නැද්ද? කී දෙනෙකුට අපි සාප කරන්නද ඔය කාලේ? දෙස්තරල් කියන්නේ කී දෙනෙකින් අපි දැනුම් අහන්නද? කී දෙනෙකින් අපි ගුටිකන්ද? ඒස් වචන නම් මොන තරම් අපේ කාලේ භාවිතා කරන්නේ නැද්ද? සුරාව මද්ද්‍රව්‍ය භාවිතයෙන් කොච්චරනම් ජීවිත දේපල හානි සිද්ධ වුණාද? කී දෙනෙක්ගේ සිහි විකල් වෙන්නද? අම්මාවරු කී දෙනෙක් අද ඇඳු කඳුලෙන් ඇද්ද දරුවන්ගේ මේවන්නේ? පියවරු කී දෙනෙක් අද උසාවිවල ගිරකූඩුවල එල්ලුම් ගස්වලට නියම වෙලා ඇද්ද දරුවන්ගේ මේ වැඩවලට උත්තර දෙන්න පිළිතුරු දෙන්නේ? ඒ වගේම දෙමව්පියන්ගේ මෙන්න මේ වගේ කටයුතු නිසා දරුවාද තීරණ සිහි විකල් වෙලා ඇත. උම්මත්තකෝ මානසික ලෙඩ බවට තීරණෙත් පත් වෙලා ඇත. තීරණෙ දරුවෝ හිරේ ඉලංගු වැටිලා ඇද්ද නේද? ජීවිතයේ තීරණෙත් විනාශ කරගෙන ඇද්ද තියෙතින්. ඊළඟට ලෙඩ රෝග පොතේ උත්සන් වැළඳෙන්න ඇති. සාරුණ ජීවිත විනාශ වෙන්න ඇති. අනන්තවත්. පවුල් අවුල් වෙන්න ඇති. දරු අනාථ වෙන්න ඇති. දෙමව්පියෝ අසරණ අනාථ බවට පත් වෙන්න ඇති. මේන්න මේ කියන මහ දරුණු ඛේදජනක විනාශයන් දරා ගන්න බැරුව පරිසරේ කැළඹිලා ස්වභාවික විපත් මොන තරම්නම් සිද්ධ වුණාද? අපේ රටේ විතරක් නෙමෙයි මුළු ලෝකෙම වුණා. සින්වත් හිතන්නේ කා මම මේ ටික මේ අවුරුද්දක් ගෙවිලා අලුත් අවුරුද්දක් උදා වෙන්න පැයකට දෙයකට මත්ෙන් මේක කියාගෙන යනකොට මේහා අමුදුරෝ මේ අලුත් අවුරුද්දේ මොනවද මේ කියන්නේ? ඔක්කොම ඍණාත්මක දේවල් නේද මේ කියන්නේ? දුකිතෙන, කලකිරෙන, අප්‍රසන්නයි කියලා එතුණු දේවල් නේද මේ කියන්නේ? මේ වෙලාවේ ඔව්වද අපි කතා කරන්න ඕනේ? ඉනහ වෙලා නේද ඉන්න ඕන, විනෝදෙන් නේද ඉන්න ඕන, කාලා බිලින්න ඕන වෙලාව නේද කියලා හිතෙන්න පුළුවන් ඔබට. ඔබ හිතන්න ඒ හිතෙන දේ මහ ලොකුකමක් නෙමෙයි. ඒක ඇවිල්ලා මේ ලෝකයේ තියෙන මාර බලවේගයේ කියන ඊට ධර්මතාවයක් සහ තවත් අපේ හිස්වල තියෙන මේ මෝඩකම් කියන එකත් ඉතින් මාර බලවේගයක් තමයි. මේ කෙලෙස් ධර්ම කියන්නේ ඉතින් මායාවේ සේනාවනේ. ඒත් මෙන්න මේ කියන දේවල් මේ ලෝකය පුරාම පැතිරිලා ගිහිල්ලා ඒ ලෝකයා විසින් අපේ ඇසට, කනට, නාසයට, දිවට, ශරීරයට දෙන මෙන්න මේ අරමුණු වලින් අපි මත් වෙනකොට මේක අපිට තේරෙන්නේ නැහැ. අපි හිතන්නේ හැමලෑම නටල කාල බිලින් එක තමයි ධනාත්මක. මෙහෙම හිතන එක ඍණාත්මක. නමුත් මම මේ කියන්නේ මේ ලෝකයේ සිද්ධ වුණ ගෙවිලා ගියපු සියයට සියයක් සත්‍යම දේවල්. දැන් අපි ඔය කියන්නේ සත්‍ය යටපත් කළ සත්‍ය ඇත්ත අමතක කළා දාලා නිකන් බොරුවක් තුල මවාගත් මායාකාරී පුහු ආටෝප ලෝකයක් තුල අපි ඉමු ඉමු කියලා නෝ කියන්නේ. ඔය ධනාත්මකෝ ඉමු කියලා. ධනාත්මකෝ කියන්නේ ඕක නෙමෙයි. ධනාත්මකෝ කියන්නේ මේ ලෝකයේ ඇත්ත කියලා જાතියක් තියෙනවා. ආන්ගේ ඇත්ත ගැන කතා කරන එක. ඒ ඇත්ත ගැන මෙනෙහි කරන එක. ඒකට තමයි ධනාත්මක කියන්නේ. නම් පුංචි කතාවක් කියන්නේ. ඔය සෙන් කතාව. එක මිනිස්සේ ගියා සෙන් හාමුදුරුව කෙනෙක් හොයාගෙන එයාගේ ජීවිතේ ඉතාම හොඳ ධනාත්මකව අදහසක් ඉල්ලගෙන එයාගේ ජීවිතයට සුබදායි
හැමදාම සතුටින් ඉන්න පුළුවන් දියුණුවට හේතු වෙන හොඳ වැඩගත් වාක්‍යයක් ලියාගෙන ඉන්නම් කියලා අහගෙන ඉන්නම් කියලා ගියාම හැම පිටකම ප්‍රදර්ශනයක තියෙනවා. ඊළඟ මේ සෙන්හාමුදුරන්ගේ කාරණේ කිව්වහම සෙන්හාමුදුරෝ සල්කොලයක් අරගෙන ලියලා දුන්නා මෙන්න මේ මොකද්ද ලියන්නේ? ඔයා මැරෙයි. ඔයාගේ පුතා මැරෙයි. පුතාගේ පුතා ඉන්නවනේ කියන්නේ මෙයාගේ මොනදුර අන්න එයා මැරෙයි කියලා මෙන්න මේම වචන තුනක් ලියලා සල්කොලේ දුන්නා. මේ මනුස්සයා මේක බලපු ගමන් තාම තරහෙන් තේම්පින් කෑ ගහනවා. මොකද්ද හම්බුද මේ ලියයි? මම ආවේ මොම වැදගත් සතුටුදායක හැමදාම සතුටෙන් හිතන්න පුළුවන් දෙයක් ලියාගෙන යන්න. ඔබ වහන්සේ මේ මම මැරේ පුතා මැරේ පුතාගේ පුතා මැරේ කියලා මේ මැරෙන කතාවක් ගැන කියලා දෙනවා කියලා දොස් කියන්න පටන් ගන්නවා. ඒ වෙලාවේ හාමුදුරුව මේ කාරණය පැහැදිලි කළා සිංහත දැන් ඔය කියන විදිහට නැතුව හදිසිය හරි ඔයයි ඔයාගේ පුතයි දෙන්නම ජීවත් වෙන අතරේ ඔයාගේ මොනුගුරා මැරුණොත් එහෙම ඔයාගේ පුංචි මොනුගුරාගේ වලට පුතාටයි ඔයාටයි එකතු වෙලා පස් ගන්නට වුණොත් පුංචි මොනුගුරාගේ වල ඔයාලා දෙන්නට හරන්න වුණොත් පුංචි මොනුගුරාගේ මලකඳ ඔයාලා දෙන්නගේ කරපිටින් යන්න වුණොත් ඔයාලා දෙන්නට සතුටින් ඉන්න පුළුවන්ද? ඔයාට හැමදාම සතුටු වෙන්න පුළුවන්ද? ඒක ගැන හිතලා. ඒක මහා දුක්ඛිත කාණ්ඩ නෙමෙයිද? සීයයි සාත්තයි දෙන්නම ඉඳි පුතා මැරෙනවා කියන්නේ. හේමන් නැතු මොනුගුරයි ඔයයි දෙන්නම ඉඳි ඔයාගේ පුතා මැරුණොත් ඒක අකාලේ මරණයටපත් වීම නෙමෙයි. තරුණ දරුවා මැරුණොත් වයසක මිනිහක් ඉන්නවා පුංචි පුතාක් ඉන්නවා ඒ තරුණයා මැරුණොත් ඔයාට හිනා වෙන්න සතුටු වෙන්න පුළුවන්. දැන් ආනේකයි ලෝකේ සාමාන්‍ය ස්වභාවයේ හැටියට සිද්ධ වුණොත් වටිනවා. මොකද ස්වභාවය දැන් ගොඩාක් වයෝවෘද වුණ මේ වැඩිහිටියන් ඇරෙනවා. ඒක තමයි සාමාන්‍යයෙන් වෙනවා නම් හොඳ. මෙයා දැන් කාලයක් ජීවත් වුණා. දැන් එයා මැරිලා ඊට පස්සේ එයාගේ පුතා ඉන්නවා. දැන් එයා කාලයක් ජීවත් වෙලා ඒ අවශ්‍ය වයස ප්‍රමාණය ගියාම එයාත් මැරෙනවා. ඊට පස්සේ එයාගේ දරුවා ලොකු වෙලා ඒ කල වයසේ ගියාම එයා මැරෙනවා. ආන්න ඒක තමයි ලෝකේ සාමාන්‍ය ස්වභාවය. දරුවන්ගෙන් අතෙන් තමයි අම්මා තාත්තාගේ මේ මලකඳ ඉස්සෙන්නේ. දරුවන්ගේ අතෙන් තමයි අම්මා තාත්තාගේ වල හැරෙන්නේ. දරුවෝ තමයි අම්මා තාත්තාව පොළොවට යට කරලා පස් දාලා අවසන් කටේ දු කරන්නේ. ආන් ඒකනේ සාමාන්‍ය ස්වභාවය. ඉතින් ඒක වුණා නම් ඔයාලට සතුටින් ඉන්න පුළුවන්. ඔයා සීයා විදිහට ඔයාගේ පුතයි මොනුගුරයි දිහා බලාගෙන සතුටින් ඉන්න ගමන් ඔයා මැරිලා යනවා ස්වභාවානුකූලව. ඒක ප්‍රශ්නයක් නෑ. ඊළඟ පුතත් සිටින් පුතාගේ පුතාගේ වැඩ බලාගෙන ඉන්නකම මෙයත් වයෝ වෘද වෙලා ඉන්නේ හරනවා පිළිවෙලට. ඊට පුතා යාගේ යුගයේ වැඩ කටයුතු දෙච්චර නෑ. මෙන්න මේකනේ සාමාන්‍යයෙන් අපිට වෙන්න ඕන. ඒක වුණා නම් ඉතින් හැමදාම සතුටු වෙන්න පුළුවන්. ආන්න සෙන්හාමුදුරුව පැහැදිලි කළාම මේ මිනිහා තේරුම් ගත්තා. ඒ වාගේ මේ මැරෙනවා මැරෙනවා කියන වචනේ විතරක් අල්ලගෙන මේක අසුබයි කියලා කියන්න හදන්න එපා. මේ දුක් විඳින්න උනා අඬන්න උනා වැළපෙන්න උනා මිනිහ මරාගත්තා කියලා මං කියනකොට ඒක ගැන විතරක් ඉතල අයියෝ මේ හාමුදුරුව මොනවද මේ කියන්නේ කියලා කනගාටු වෙන්න දුරුමුඛ වෙන්න එපා. මේ සියලු කාරණා ඇතුලේ අවසානයේද මම මොකද්ද මේ ඉලක්ක කරන්නේ? මොකද්ද මේ පහදලා දෙන්න හදන්නේ කියන එක ගැන තාම සාවධානයි. හොඳට අහගෙන ඉන්න. අහගෙන ඉඳලා අවසානයේ තීරණයක් ගන්න. අපිට කොතනද වැරදුනේ? අපි කොතනින්ද හදාගන්නේ? අපි පටන් ගන්න ඕන කොතනද? මේකෙන් ගත යුත්තේ මොකද්ද කියන එක නිවෙන්තරේ වැඩේ ඉවරුනාද පස්සේ තීරණය කරා. නැත්තම් මේ මරාගත්තා, දැනගත්තා, ගහගත්තා, අපි අඬා වැළපුණා, මේ අවුරුද්ද ගෙවුනේ එහෙමයි කියලා කියනකොට ඔබට හිතෙන්නේ අලුත් අවුරුද්දේ මේවත මේ කියන්නේ කියලා. නමුත් මේ ලෝකෙ සිද්ධ වෙච්ච ඇත්ත ඒක නෙමේද? සත්‍ය අපි මූණ දුන්න සිදුවීම් ඒව නෙමේද? නමුත් ඒ සියල්ල අමතක කරලා යට කරලා දාලා අපි කියන බොරුවට නෑ අපි සුවෙන් හිටියා, සැපෙන් හිටියා, හොඳට කාලා බීලා හිටියා, අපිට ධන නිදාන පහළ වුණා, අපි ගෙවල් වල හරි සතුටක් සමගියක් තිබුණා, අපි පින් දාන් කළා කියලා කියනවා.
ඒවා කළා තමයි ඒවා කරන ආස්තියට වඩා කොයිතරම් හිස්වල දුකින්දරපත් වුණා. එක ගෙදරක ලික්කින්දරපත් වෙලා ලිපේ බතක් ඉදෙද්දී තව ගෙවල් 100ක 200ක නෙමෙයි හිතන්න බැරි තරම් ප්‍රමාණයක මිනිස්සුගේ ලිපේ ගින්දර නිමිලා බත නැතුව ලිපේ මොනතරම් ගින්දරක්පත් වෙලා ඒ මිනිස්සු කිච්චි කිච්චින් ඇටි කියලා ඔබ හිතනවාද මේ ගෙවුන වර්ෂය. එනිසා මෙන්න මේකයි සැබෑදී මේකට හේතුව මොකද්ද? මෙහෙම වෙන්නේ ඇයි? අපි මේකෙන් බේරෙන්නේ කොහොමද? හරි පැත්තට හැරෙන්නේ කොහොමද කියලා අන්න ඒ වගේ දෙයක් මේ අලුත් අවුරුද්දක් උදා වෙන පරණ අවුරුද්දක් ගෙවෙන වෙලාවෙ හිතන එක නෙවෙයි. ඉතින් අන්න ඒ නිසා මේ ගැන ඒ විදිහට හිතන්න බලන්න. දැන් ඉතින් මේ සියලු දුක්වලට මුල උනේ මොකද්ද? අර මම මුලින් කිව්ව බුදුරජාණන් වහන්සේ දෙන්නලා දුන්න රාගය, ද්වේෂය, මෝහය. අපේ හිතේ බලවත් බහුලව බලපවත්තු නිසා. එහෙම නෙමෙයිද කියලා එකල බලන්න. රාගය කියන්නේ ඕනවට වඩා හැම දෙයකටම ආසාකින්. ද්වේෂය කියන්නේ මේ හැමෝමත් එක්ක ඇති කරගන්නා නොසතුටු බව, දොමනස් බව, අකමැත්ත කියන්නේ. මෝහය කියන්නේ තින් හරි වැරද්ද තේරෙන්නේ නැහැ, කළ යුත්ත නොකළ යුත්ත තේරෙන්නේ නැති මෝඩක. මෙන්න මේ කියන දේවල් අපේ හිතේ ඇතුලේ බලපවත්තු නිසා නෙමෙයිද මේ දුක් විඳින්න ඔබ හිත බලන්න. අපි හිතට ආපු මේ නොමනා අධික රාගය, නැත්නම් මේ ලෝභය, එහෙම නැත්නම් මේ අපිට හැම දෙයක්ම ලං කරගන්න තියෙන ආසාවයි, අපේ ළඟින් ඒවා ඈඩ් කරන්න තියෙන ලෝභකමයි කියන මෙන්න මේක මේ රාගය කියන එක. ඊට පස්සේ මේ අධික විෂම රාගය කියන එක සාපුවාම තමන්ගේ දේවල් රැක ගන්න තමන්ගේ දේවල් වලට තියෙන ආසාවට වඩා මේ අනිත් පිටස්තර ලෝකෙ මිනිස්සු ළඟ තියෙන දේවල වස්තුවට ඒ මිනිස්සුන්ගේ ඇඟවල් වලට හඬවල් වලට මේවා නොයේ දේවල් වලට තියෙන මේ කියන ආසාව මේක ඉවස දරා ගන්න බැරුව ඒකේ ආදීනව නුවණින් දකින්න බැරුව මේ වගේ මොන තරම්නම් පව් අපිට රැක ගන්න බැරි. අපි ඔය මරාගත්ත අඳාගත්ත හැම වෙලාවකම දැන් ඉතල බලන්නකෝ සියල්ල පිට වෙලා ඉවරයිනේ. දැන් ඉතින් ඒ වාපස්ස දහවන්න බෑ. දැන් හිතන්නකෝ ඒ තරම් විනාශයක් වුණේ මොනව නිසාද කියලා. ඒවා සිද්ධ වෙන වෙලාවකම ඔබට හිතෙන්නේ නෑ මේ මගේ දේ, මේ මට ඕන නෑ, මම මේ දේ තමයි කළ යුත්තේ, මේවා මට ලැබෙන්න ඕන දේ කියලා මේක ඉතින් වහාසි බස් ඔබ හිතට එන්න ඇති. ඔබවත් මුලා කරන, ඔබවත් අමාරු වෙන දේවල් ඒ වෙලාවේ ඔබේ කියලා හිතට එන්න ඇති. නමුත් අමතක කරන්න එපා හිත ආස්ති කරගෙන මේ මායාකාරී බලවේගය මේ ඉන්ද්‍රජාලයක් වගේ මේ විඥානය කියන්නේ අපිව රවට්ටලා අපේම ප්‍රයෝජන ගන්න කෙනෙක්. අන්න ඒකත් එක්ක මේ හිතාපු රාගය නිසා නෙමෙයිද මේ විනාශ වුණේ කියලා හිතලා බලන්න. දැන් හිතුවොත් තේරේ අනේ මං එදා මෙන්න මේ දේට උනට වැඩි ආසාවක් ඇති කරගෙන බැඳලුවන්නේ. මේ දේ ගැන බලාපොරොත්තු තියාගෙන ඉඳන් ඒකනේ මට මේ විනාශයට මුහුණ දෙන්නේ. මම ඒ වෙලාවේ එහෙම ඉච්චර ආසාවක් නැතුව මේ දේ ගැන ටිකක් හිතුවනම් මට අද මේ තත්ත්වයටපත් වෙන්න වෙන්නේ නැහැ කියලා දැන් සිතනකදී කියන පොඩ්ඩක් ආපස්සට හෙල්ලා බලන්න. ඒක හරි වගේ. දැන් අන්නේස ඒකේ ආදීනව නුවණින් දකින්න ඕන කියලා කියන්නේ. ඒක කරගන්න බැරුව තමයි මේ වගේ පව් අපසර රැස් කරගන්නේ. ඊළඟ හිතට ආපු මේ නපුරු දුෂ්ට ද්වේෂය. ඒක ඉවස ගන්න බැරුව ගියා. ඒ නිසා අපි මොන තරම්නම් අපරාධ කරන්නද? තරහ හිතට ආවම හිතලා බලන්න. ඒ වෙලාවේ මම තමයි චන්දියා, මම තමයි ලොක්කා, මම තමයි අධිපතියා, මට කරන්න බැරි දෙයක් තියෙනවද මේ ලෝකේ, මම කාටද බය, මට කවුද බය නැත්තේ කියලා ඔබ ඒ වෙලාවේ මහා වීරත්වයක් හිතට අරගෙන යම් යම් දේවල් කරන්න ඇති. ඒවා කරලා ඉවරුණාට පස්සේ ඔබට මොනතරම් දුක් විපාක විඳින්න උනාද කියලා ඔබ නැවත හිතලා බලන්න. මේ නපුරු දුක්ඛ තරහ කියන එක ද්වේෂයකින් ඉවසන්න බැරි මොන තරම්ම මේ වෙලාවල් වල ඔබ අපරාධ කරන්න ඇද්ද? අම්මා තාත්තාද, සහෝදර සහෝදරියන්, සතුරු සරතයාද ඉඳලා
කී දෙනෙක් නම් ඔබ යටින් නැරෙන්නේ නැද්ද? කී දෙනෙක් නම් ඔබ යටින් කැලෙන් පොඩි වෙන්නේ නැද්ද? සිතක් වුණත් කී දෙනෙක් ගෙන විතෙන්නක්ද මේ තරහ කියන්නේ? මේ හිතේන තරහියක් ඉවස ගන්නද, කන්ට්‍රෝල් කරගන්න, පාලනය කරගන්න බැරුව, ඒ ගැන නුවණ වෙනස්වන්න බැරුව ගියාට පස්සේ මොන තරම් හිම වෙන්න ඇද්ද? හිතලා බලන්න. අන්න ඒ දේ නිසා ඔබටම පස්සේ මොන තරම් පසුතැවිලි වෙන්න සිද්ධ වෙන්න ඇද්ද? සමාජ ගිය අවුරුද්දේ කියනත්ත මේ අදින් ගෙවෙන අවුරුද්දේ මුල් දවස්වල සිද්ධ වෙච්ච ඒ දේ නිසා ඔබ සම්පූර්ණ ඉතුරු දවස් 365ම දුකෙන් කනගාටින් ගෙවන්න ඇති. අනේ අපරාධෙ මෙහෙම වුණේ. සී මට මෙන්න මෙහෙම හිතන්න බැරි වුණා මේ වෙලාවේ. සී සී කියලා. අනේ අනේ කියලා. ඔබට කොච්චර නම් හිතෙන්ද? අනේ අපරාධෙ මේ වෙලාවේ මම පොඩ්ඩක් ඉවසුවාන. පොඩ්ඩක් ඉතින් අයින් වෙලා හිටියනම් අද මම මීට වඩා හොඳ තැනක ඉන්න මේ දුක් විඳින්නේ නැහැ කියලා ඔබට අද හිතෙන්නේ. ඊළඟට ඒ තරහ වගේම තමයි මෝඩකම. මෝඩකම වැඩි වීම නිසා ඒ තුල මුලා වෙනවා. හරි වැරද්ද තේරෙන්නේ නැතුව මොන තරම් මිත්‍යා විශ්වාස පස්සේ ගිහිල්ලා මිත්‍යා දෘෂ්ටියට අමු වෙලා දුක් විඳින්න. මුදල් කොච්චර නම් ඔයාලා වියදම් කරන්නේ? සමහර ජීවිත පවායේ මිත්‍යා දෘෂ්ටික කටයුතු නිසා විනාශ වෙනවා. අපරාධෙම උනේ මම තව පොඩ්ඩක් ඉවසුවා නම් කියලා දැන් ඔබට හිතෙනවා ඇති. මේ ජීවන අවුරුද්ද මුල් කාලේ කරගත්ත ඒ වගේ දේවල් නිසා ඔබ අවුරුද්ද පුරාවටම අපරාධි කියලා දුකෙන් කනගාටු වෙනවා. ඉන්දියන් පවයික පාරට ගැස්සිලා ඇහැරෙනි. ඊ දවසක් නම් ගත කරන් දැද්ද ඔය අවුරුද්ද. මිත්‍යා දෘෂ්ටියෙන් තමයි මෝඩකම වැඩි වුණා. මේ බුද්ධ ශාසනය තුළ ලැබුණ මේ මිනිස් ජීවිතයෙන් කරගන්න තියෙන උතුම්ම දේ, වටිනාම දේ අපිට කී සැරයක් නම් මගහැරිලා යන්න ඇද්ද? හොඳට හිතලා බලන්න. බලන්න අපි නොදැනුවත්වම මේ කියන රාගය, මේ කියන දේශය, මේ කියන මෝඩකම නැමති මේ දරුණු අකුසල අපේ ජීවිතේට කරලා තියෙන පාඩු, හානි, විනාශය මොන තරම්ද කියලා හිතලා බලන්න. හානි තරම් අපිට අලාභයක්, හානියක් වෙලා තියෙනවා කියන එකත් ඒකට හේතුව මොකද්ද කියලා අපිට අල්ලගන්න අඳුරගන්න හේතුන් ගන්න බැරුව ගිය එක මොන තරම්නම් අපි අවාසනාවක්ද කියලා. මේ අපි ළඟ තිබිච්චදී අපිට තේරුම් ගන්න බැරි. මේ අපේ ළඟ තිබුච්ච මිනිස් වර්ගය අපේ ළඟ තියෙන මේ හතුරා. අපි ඉතින් මේ රාගය විසඳනකොට අනේ මගේ වාසනාව. මට මේ ආසාව ආපේ තමයි හොඳයි. මගේ මුතුරේ කියලා. මේ තරහ හිතෙනකොට ඉතින් මං තරම් වීරයෙක් නෑ මගේ වාසනාව කියලා. මොඩකම හිතේදී මං තමයි ලොක්කා කියලා හිතුවේ. මං තමයි පණ්ඩිතයා කියලා හිතුවේ. මිතුරෙක් කියලා හිතාගෙන හිටු මෙන්න මේ සතුරු තුන්දෙනා අපිට කරපු මේ විනාශයේ තේරුම් ගන්න බැරුව ගියේ තනන් මොන තරම් අවාසනාවක්ද කියලා හිතා. අපි මේ උදා වූ නව වර්ෂි හිතව තව පැයකින් දෙකකින් උදා වෙන මෙන්න මේ නව වර්ෂි මෙන්න මේ කියන අඩුපාඩු හදාගන්න උත්සාහයක් උපරිමිය වශයෙන් ගන්න ඕන. එහෙම නැත්නම් අපිට මේ කිසිම ප්‍රාර්ථනාවක් ඒගොල්ලන් කන්නේ නැහැ. ඉන්නේ එකක් නම් අරම කියන්නේ විදි කරන්නේ. ඇති වැඩක්. ඒ විදිහට කරේ නැත්නම් මේ දූතනේ වූ සිටින් අපි දිගටම ඉන්න හිතනවා නම් මේ රාග දේශ මොහෙන් පිරිච්ච දූතනේ වුණ හිතේ. අපි මේ දිගටම මේ අලුත් අවුරුද්දේ ඉන්න හිතනවා නම් අපි මොන විදිහේ බලාපොරොත්තු ප්‍රාර්ථනා දෙහිදක් මොනතරම් සුන්දර හෙට දවසක් වෙනවා. දීන දැක්කත් දීන මැව්වත් සුබ අනාගතයක් ලැබේවායි කියලා අපි ප්‍රාර්ථනා කළත් අපි ඉතින් දේවාලවල ගිහිලා යදිනවනේ. ආන් එහෙම යදලා පොල් ගැහුවත්, දෙහි කැපුවත්, කොච්චරනම් බෝධි පූජා තිබ්බත් අනාගත ඉදිරි ජීවිතේ වෙනි ප්‍රාර්ථනා බලාපොරොත්තු ඉෂ්ට කරගන්න අපිට හම්බ වෙන්නේ. අපි දැක්ක පහුවේ කාලේ
මහරය 12ට එකටත් බෝධි පූජා තියෙනවා. සමහරව හරියට බය වුණා. අර ලෝකේ විනාශ වෙනවා වගේ කියලා අර 2012 විතර පණිවිඩයක් ගියානේ. ඒකත් එකලා 12 එක වෙනකලොත් මිනිස්සු පන්. අපි දොරවල් වලට අක්ටි කරන පිරිත් නූල් බනින්න කියනවා, පිරිත් කියන්න කියනවා, දෙහෙදෙඩියක් කපන්න කියනවා, පඳුරක් ගැට ගහන්න ඕන විශ් දෙයියන් යටේ කියනවා. මෙන්න මේ විදිහට මහා කැලණිය සහිත කටයුතු ටිකක් එදා සිද්ධ වුණා. හැබැයි මම බැලුවා 2012 වර්ෂයේ උදා වුණා, ගෙවිලා ගියා, මොකක්වත් සිද්ධ වෙච්ච අමුතු විනාශයක් නැහැ, සුපුරුදු පරිදි වෙන්න ඕන විනාශ ටික වුණා. ඒක මිනිසුන්ට ගාණක් වත් නැතුව ගියා. 2013 ශෝක වේද කියලා මම බලන් හිටියා. 2013 නම් කිසිම කෙනෙක් රැ 12 ටිකට පන්සලේ ගියේ නැහැ. හොතට නාලා කාලා දීලා වෙරි දාගන්න උනායි වෙරි දාගන්න. වලි දාගන්න උනායි වලි දාගන්න. නටන්න ගයන්න උනායි නටමින් ගයන්නේ මේ රාත්‍රිය ගත කරා. 2014 බැලුවා නෑ. 2015 අපි දැක්කා එහෙම උනේ නෑ. බලමුකෝ දැන් හිතවත් එහෙම වෙයිද? හිතවත් ආපහු මිනිස්සු පන්සලකට පන්සලකට කෝවිලකට ගිහිල්ලා ඔය අලුත් අවුරුදු උදා වෙනකොට පරණ අවුරුද්ද ඉවර වෙනකොට ආශිර්වාදයක් එකක් ශාන්තියක් බලාපොරොත්තු වෙන මොනවා හරි කරන්නේ? එහෙම වෙන්නේ. මේ හිතට බයක් ආවොත් බොරුවට උඩ පැන පැන බෝවතු වල පඳුරු ගැට ගන්නවා, පොඩි එල්ලනවා. මේවා පින්වත් තේරුමක් නැහැ. මේවා මේ බුදුහාමුදුරුව රවට්ටන්නත් හම්බ වෙන්නේ නැහැ නේ. බෝධි රවට්ටන්න දෙවියෝ රවට්ටන්න හම්බ වෙන්නේ. අන්තිමේට අපිමයි රැවටෙන්නේ. අපේ ඉස්කෝලේ නානා ප්‍රකාර විදිහේ කුලකසන් ඉරිසියා මඳමාන්නේ මෙන්න මේ කැලේ තුළින් පිරිච්ච ඉතින් ඉඳගෙන අපිම අපිට දුෂ්කරම් කර කර බොරුවට බයක් ඇති වෙච්ච ගමන් වේදනාවක් ඇති වෙච්ච ගමන් දුරගෙන ගිහිල්ලා පිරිත් කිව්වට බෝධි පූජා කිව්වට පඳුරු ගැට ගැහුවට මට නම් තේින්නේ නැහැ කාටවත් පිටක් ආශිර්වාදයක් ලැබිලා තිබෙනවා. කවුරුවත් ගොඩ ගියපු කෙනෙක් අපිට නම් පේන්නේ නැහැ. අපිට උදේ හවස් පේන්නේ අන්න ඒක. කිසිම ප්‍රාර්ථනයක් මේ බලාපොරොත්තු පිට කරගන්න හම්බෙන්නේ නැහැ මේ විදිහටම. මොකද බුද්ධ දේශනාවක් තියෙනවා පින්වත්නි, ඔබ අහලා ඇති සමහර විට චිත්තේන නියති ලෝකෝ. චිත්තේන නියති ලෝකෝ හොඳට මතක තියාගන්න. මේ මොකද්ද කියන්නේ? හිත තමයි ලෝකය පාලනය කරන්නේ. ලෝකයම ක්‍රියාත්මක කරවන්නේ මෙන්න මේ හිත කියලා. මේ හිත මත තමයි ලෝකය පිහිටලා තියෙන්නේ. හිත මගින් තමයි මේ ලෝකය පාලනය කරන්නේ. එහෙනම් මේ හිත කියන්නේ කාගේ හිතද? මේ අපේ ගාව තියෙන හිත තමයි මේ කියන්නේ. අපේ ළඟ තියෙන සිතුවිලි වලින් තමයි මේ මුළු ලෝකයම පාලනය කරන්නේ. මේ ලෝකය නිර්මාණය කරගෙන තියෙන්නේ මේ අපේ හිත වලින්. මේ ලෝකේ ජීවත් වෙන්නත් අපි මේ හිත වලින්. ආයෙත් මැරිලා ගින් මේ ලෝකෙට අපි එන්නෙත් මේ හිත නිසා. මේ ලෝකේ ජීවත් වෙනකොට මේකේ ලොකු පොඩිකම් හදාගන්නෙත් මේ හිතෙන්මයි. මේ මුළු ලෝකයම පාලනය වෙන්නේ මේ හිතෙන්. එහෙනම් මොකක්ද කරන්න ඕනේ? අපි අපේ හිත වල මේ රාගය, මේ ද්වේෂය, මේ මෝහය, මේ මඳ මාන්‍ය ඉරිසියා මේවාගේ පහක් විදිහේ සිතුවිලි ගතිතවතුන් පුරවගෙන කිව්වට ඕන විදිහට නම් වැඩ කරන්නේ ඒ සිතුවිලි වලට අනුවයි. එහෙමනම් ලෝකය කටයුතු කරන්නේ මොකද? සිතට අනුව නම් ලෝකේ වැඩ කරන්නේ. සිත වැඩ කරන්නේ අර කියන අකුසල් වල හැටියට නම් ඒ අකුසල් වල හැටියට, ඒ කෞකාර අදහස් වල හැටියට වැඩ කරන සිතට ඕන විදිහට ලෝකේ වැඩ කරනවා නම් ඉතින් ඒක ගැන ආයෙ විස්තර කරන්න දෙයක් නැහැ. අපි දන්නවා එවැනි දරුණු සිතුවිලි වල ඉන්නවා නම් ඊට අනුව වැඩ කරනවා නම් අපට ලැබෙන ප්‍රතිඵලය මොකද්ද කියන්නේ? අපි රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් මත් වෙලා ඉරිසියාවෙන්, දුකකම් වලින් ඉන්නවා නම් අපිට මෙන්න මේ ප්‍රතිඵල ටික ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් බලාපොරොත්තු වෙන්න පුළුවන්. කිසිම සැකයක් නැහැ. මොනවාද? ප්‍රාණඝාතය, සොරකම, කාම මිත්‍යාචාරය, මුසාව, හරුතාව, කේලම, හිස් වචන, ඇන කොටා ගැනීම, බේද දින්නැවීම, වංචා, දූෂණ, අපචාර, දුප්පත්කම්, ලෙඩ රෝග බහුල බව, සිත්තැවුල්, අධික බව, මානසික අසහනය, මානසික පීඩාව, මානසික අවුල් බව, සිහි නුලාවීම, පින්පව් පිළිගන්නේ නැතිකම,
යුතුයකම් වගකීම් හොඳ ස්පිරිට් ස්පිරිට් පැහැර හැරි ආදී මේ නොයෙකුදී අයහපත් ප්‍රතිඵලයි අපිට ලැබෙන්නේ භුක්ති විඳින්න ලැබෙන්නේ. ඉතින් මෙවැනි සත්‍යයක් උඩින්වත් මේ මොකද්ද අපට ලැබිය හැකි වාසන සුබ නිමිත්ත මොකක්ද සතුට සම්පත සහජීවනය සෞභාග්‍ය කියන මේ වචන වලින් අපි බලාපොරොත්තු වෙන දේ මොකක්ද ලැබිය හැකි ජීවණය මොකක්ද අපිට නිතරම ගිනිගත් කබලක් වගේ දැවි දැවි පිච්චි පිච්චි ඉඳලා අපි ගංජා දීපු අය වගේ උනේ විකාර කීසියා සිහි විකල් වෙලා පිස්සු විකාර නැත නැතයි යහපත අයහපත සාරදී නිස්සාරදී දන්නේ නැතිව අඳුරේ අතපත ගාමි නිදී අපි කණවල අල්ලගෙන යන අන්ධයෝ වගේ එක එක්කෙනාගේ පස්යෙන් ගිහින් එක එක්කෙනා කියන කියන දේවල් වලට මුලා වෙලා ඒවා විශ්වාස කරමින් ඒවා පස්යෙන් යමින් කොහේ අඳුරේ අතපත ගා ඉදී අපි වෙන දෙයක් නම් වෙන එකක් නෑ බුදුහාමුදුරුවෝ දේශනා කළ හොඳ උදාහරණ උපහරණ මොකක්ද යකලේ හැදෙන මලකඩමයි දවසක මේ මහා ශක්තිමත් විශාල යකඩේ විනාශ කළ දාන්නේ ඒ කියන්නේ මොකද්ද මේ අපේ හිත්වල හටගත්ත මේ අයහපත් සිතුවිලි ඒවා නිසා අපි කරන ක්‍රියාකාරකම් කියන මෙන්න මේවා තමයි අපේ ජීවිතේම විනාශ කළේ අපේ අර හොඳ ලස්සන බලාපොරොත්තු සාර්ථකනා සියල්ලක්ම පුච්චලා හරියට ගහස පිළල් අස්සක් හදිනවා වගේ. කැඩිච්ච වෙලාවෙ ඉඳලා ගහ මැරෙන එක විනාශ වෙන එක තමයි පටන් ගන්නේ. මේ අපේ දූෂණය වුණ කිත්තුල හටගත්තා වූ මේ දූෂිත සිතුවිලි අපි විනාශ කළා. පොළොවට පස් කළා. පොතේ අපි මේ ඉතිරිකාන සෙත්පත් ඔයාගේ සෙත්පත් කියන යහපතක් වේවා. අවදාකෝ ත්‍යාපතක් කියලා නේ දැන් බලන්න මේ ලෝකේ අපි කී දෙනෙකුට නම් සාප කරනවා දැන් ලොකු ලොක්කන්ට මේ රටේ ඉන්න මිනිස්සු සාප කරන සාප කිරින්නේ හැටියට මේ වෙනකොට මේ මිනිස්සු කී වතාවක් නම් මැරිලා වැටෙන්න ඕනේ නමුත් එහෙම එකක් නෑ මිනිස්සු අගේ තියෙනවා ඊළඟට අපි මේ ලෝකේ ඉන්න මිනිස්සුන්ට සෙත් ප්‍රාර්ථනා කරන හැටියට දැන් අපේ අම්මා තාත්තලා අපේ දරුවෝ වඳිනකොට උදේට ගමනක් යන්නේ ඉස්කෝලෙන් මගේ පුතාට සියලු සම්පත පහළ වේවා යහපතක් වේවා කියලා ඔළුව අත ගාලා ආශිර්වාද කියනවා. හැබැයි ගියාට ඒ දරුවා මග ප්‍රියාන තුරකට ඇක්සිඩන්ට් එකකට පත් වෙලා මැරෙනවා. ඔය බලාපොරොත්තු වෙච්ච දියුණු ප්‍රාර්ථනා එකක්වත් වෙන්නේ නැහැ නේද? මේ වස්තවිවත් මේ සෙත්කවිවත් එකක්වත් හරියට ප්‍රතිඵල ගෙනල්ලා දෙන්නේ නැහැ නේ බලන්නේ. මේ සෙත්පත නෙවුවවත් වස්පත නෙවුවවත් එකක්වත් වෙන්නේ නැති මොකද? පින්වත්නි මේ රාග දේශ මොහ වලින් පිළිච්ච දූෂණය වුණ ශක්තියක් නැති හිත මේක වැනින මෝඩ හිතුවිලි වල ඉන්න අපේ හිත ශක්තිමත් නෑ අපේ හිත හරීම දුර්වලයි එවැනි දුර්වල හිතකින් ඉඳගෙන කියන කිසි දෙයක් සඵල වෙන්නේ නෑ එවැනි දුර්වල හිතකින් ඉඳගෙන කරන කිසිම වැඩක් සාර්ථක වෙන්නේ නෑ හිතන දෙයක් යහපත් දෙයක් ඉෂ්ට වෙන්නේ නෑ ඒ නිසා අපි මේ වස්කවියක් කිව්වත් ඒ වස වදින්න අපේ ළඟ ශක්තියක් නැහැ. අපේ ළඟ ගුණයක් බලයක් තියෙනවා නම් තමයි අපි කියන දේ විදිහට මේ ස්වභාව ධර්මයේ තුල වැඩ කරන්නේ. ගුණයක් බලයක් නැති මිනිසු කියනෙවට ග්‍රහකොළවත්, ඉරහඳ සාරතාවත්, අවුව වැස්ස තුලඟවත් පිළිතුරු දෙන්නේ නැහැ, සම්බන්ධකමක් හදාගන්නේ නැහැ. ඒ වගේම තමයි ආශිර්වාද කරන්නේ. ඒ ආශිර්වාදක නම් තාත්තලා දරුව අදපු හදපේක විතරයි. එයාලගේ කිස්සල කිසිම ගුණයක් කියලා එකක් නෑ අදෙන්නේ. කරන අම්ම තාත්තලා ළඟ ඒවා තිබුණා. මේ අද කාලේ මිනිස්සු ළඟ ගොඩාක් මේ කෙලෙස් වලින් දූෂණය වුණ කිත් නිසා ඒ හිත්වල කිසි ගුණයක් දහමක් නෑ. හැබැයි කරුණාවක් මෛත්‍රියක් ඉවසීමක් පරිත්‍යාගයක් මේවා නෑ ගොඩක් අය. බොරු ආටෝක තාටෝක විතරයි ඔක්කොගේම ළඟ තියෙන්නේ. ඒ නිසා එවැනි පහත් දුර්වල මනසකින් ආශිර්වාද කළාට ඒ ආශිර්වාදේ බලවත් වෙන්නේ නැහැ. ඒ ආශිර්වාදේ ඉරහඳ තාරකා ගහකොළ පොළව අවුලැස්ස සුළඟට ඔරොත්තු දෙන්න ඒකට සම්බන්ධ වෙන්න ශක්තියක් නැති එකක් වෙනවා. ඒ නිසා ওই කියන ප්‍රාර්ථනා බලාපොරොත්තු එකක්වත් ඉෂ්ට කරගන්න බැරුව යනවා.
ඉතින් එවැනි හිතකින් අපි මේ බලාපොරොත්තු වෙන එකක්වත් ඔය කියන තරම් සාර්ථක වෙන්නේ නැහැ කියන එක පැහැදිලි. හැබැයි මේ හිත්වල තියෙන නරක නපුරු චේතනාවලින් ඉඳගෙන කරන මේ වැඩ නිසා අපි විනාශය කරා නම් කොදු. දැන් අපිම අපේ උදවිය මරා ගන්නවා නම් අපේ අයගෙන දේ අපි පැහැර ගන්නවා නම් අපේ මිනිසුන්ව අපි කෙලසනවා නම් රවට්ටනවා නම් ඉතින් එතන මොන සදාචාරයක් මොන මනුස්සකමද මොන හැදියාවක්ද තියෙනවා මනුස්සකමටත් ඒක නින්දාවක් ඒ තුල වෙන්නේ එනිසා අපේ ළඟ තියෙන ඕන මොනවා හරි ගුණයක් තමයි යහපත්ය සදාචාර ධර්මයක් අපේ ළඟ තියෙනවා එහෙම දෙයක් තියෙනවා නම් තමයි අපේ හිතේ ගතේ තියෙන හොඳ දේවල් සියල්ල ඉෂ්ට කරගන්න පුළුවන් කියලා මොකද ඒ යහපත් හොඳ දෙයක තමයි මේ ස්වභාව ධර්මයේ තියෙන හොඳ දේවල් ආකර්ෂණය නරක නපුරු දේවල් වලට මේ ස්වභාව ධර්මයේ තියෙන නරක නපුරු දේවල්ම තමයි ආකර්ෂණය දැන් ඔබ දන්නවා එක පාට කටු තියෙන කුරුල්ල තමයි එක අස්සක වහන්නේ එක වගේ හිතුවිලි තියෙන මිනිස්සු තමයි එකට එකතු වෙලා පෑහෙන කොරොන්නම් බලද්දි අපිට බලන් දෙන්නේ හිතුවිලි හොඳයිද කියලා තමයි ගුණධම් ටික හොඳයි දෙකේ නරකයිද කියලා නරක මිනිහට නරක කෙනෙක් වුණා. හොඳ මිනිහට හොඳ කෙනෙක්. දෙවියෙකුට දිව්‍යාංගනාවක් හම්බ වුණොත් වැඩේ සාර්ථකයි. යක්ෂයෙකුට යක්ෂණියක් හම්බ වුණොත් වැඩේ සාර්ථකයි. පෙරේතයෙකුට පෙරේතයක් හම්බ වුණොත් වැඩේ සාර්ථකයි. එහෙම නැතුව පෙරේතයෙකුට මිනිස්සෙක් හම්බ වුණොත් වැඩේ හරියන්නේ නැහැ. මිනිස්සෙකුට යක්ෂයෙක් හම්බ වුණොත් හරියන්නේ නැහැ. දිව්‍යාංගනාවකට යක්ෂයෙක් හම්බුනොත් ඒක හරියන්නේ. යක්ෂයෙකුට යක්ෂණියකට දෙවියෙක් හම්බුනොත් බෑ හරියන්නේ. එනිසා මේ යහපතට යහපතත් අයහපතට අයහපතත් එකතු වෙන එක ආකර්ෂණය වෙන එක එදා ඉඳලා අද වෙනකන් ලෝකේ තියෙන දෙයක්. ඒක ස්වභාවය. ඒ වගේම හිතට අනිද්දටත් මේ දුන්නා. දැන් මේ කියන අයහපත් සිතුවිලි වලින් ඉන්න අපේ ජීවිතේට ලං වෙන්නේ එහෙමනම් අයහපත්ද? යහපත්කම් වලින් ඉන්නවා නම් ලං වෙන්නේ යහපත්. එහෙමනම් මේ ස්වභාව ධර්මත් එක්ක අපි කරන මේ ගනුදෙනු සියල්ල යහපත්ම යහපත් අයහපත්කම් යහපත් ප්‍රතිඵලෙයි ඉන්නේ. මේ කරගෙන යන මේ වගේ කිසි සදාචාරයක් ගුණයක් නැති නිසා ඒකම අදාළ විදිහ ප්‍රතිඵල තමයි එහෙනම් අපිට සම්බ වෙන්නේ. මෙන්න මෙවැනි තත්ත්වයක් තුළ මොන අනාගත සුභ දියුණුවක්ද කියලා හිතන්න තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ අපිට කියලා දෙනවා ජීවිතේ ඉදිරි අනාගතයේ ලක්ෂණ කරගන්න ආකාරය. සාර්ථක කරගන්න ජීවුණුවට පත් වෙන හැටි අපිට උන්වහන්සේ මේ දේ කියලා දෙන්නේ අපිට මේ ඉතාම ආදරේ අනුකම්පාව අපේ ලෞකික ලෝකෝත්තර ජීවුණුව දකින්න ඉතාම කැමැත්තෙන්මයි බුදුරජාණන් වහන්සේ අපිට මේවා කියලා දෙන්නේ. ඒක අපිට ගොඩාක් වැරදෙනවා. අපි ගොඩාක් දුක් වෙනවා, අඬනවා, සතුටු වෙනවා කියන එක බුදු කෙනෙකුට තේරෙනවා දැනෙනවා. එනිසා උන්වහන්සේ අපිට කියලා අනුකම්පාව මේක කියලා දෙන්නේ. පිළිගන ඉතාම කරුණාවෙන් කියලා දෙන්නේ. අත්තදීපා විහෙරස වික්ඛවේ අත්ත සරණාන අනන්‍ය සරණාන මහණනි තමන් තමන්ට දිවයිනක් බවට පත් වේ තමන් තමන්ට ගොඩබිමක් බවට පත් වෙන කිසිම කෙනෙකුට ආක්‍රමණය කරන්න බැරි ජලයෙන් යට නොවන ආරක්ෂිත භූමියක් තමන්ගේ ජීවිතයේ තුලම තමන් හදාගන්නට න අනන්‍ය සරණා වෙන තැන්වල පිටලෝකවල නොපෙනෙන බලවේග පස්සේ ගිහිල්ලා ඒ තරණ පිට බලාපොරොත්තු වෙන්න එපා. ඒව කිසිම තේරුමක් තේරුමක් නැති ඒවා. කොහොමද සීත සරණ හදාගන්නේ තමන්ගේ ජීවිතේ? ධම්ම දීපා විහෙරත වික්කවේ ධම්ම සරණ. මේ ධර්මයම දීපයක් බවට දිවයිනක් බවට පත් කරගන්න. මේ ධර්මයම ආරක්ෂාසහිත ගොඩ බිමක් බවට පත් කරගෙන වාසය කරන්න. වෙන තැන්වල යන්න එපා කියලා කියනවා. උන්වහන්සේ අපිට කියනවා ජීවිතයේ වර්තමානය උදා වෙන අනාගතය සාර්ථක කරගන්න නම් ආරක්ෂා කරගන්න නම් ධර්මයේ තුල සමන්ත පිහිටක් හදාගන්න කියලා. ඒ කියන්නේ ධර්මයේ තුල පිහිට හදාගන්නවා කියන්නේ මේ සතර සතිපට්ඨානෙන් යුතු වාසය කරන්න කියලා නීතිය. මොකද්ද සතර සතිපට්ඨාන? මේ ජීවෙන හැම මොහොතකම කායේ කායානුපස්සී විහෙරති කය අනුව මෙනෙහි කරමින් වාසය කරන්න තියෙන සාමාන්‍ය ජීවිතේ දෙක තමයි වේදනාසු වේදනානුපස්සී විහෙරත වේදනාව අනුව මෙනෙහි කරමින් ජීවත් වෙන්නේ කියන්නේ තුන්වැනි එක චිත්තේ චිත්තානුපස්සී විහෙරත සිතසා සිතුවිලි ගැන මෙනෙහි කරමින් වාසය කරන්නේ හතර
ධම්මේ ධම්මානුපස්සී විහෙරති ධර්මය ගැන මෙනෙහි කරමින් වාසය. කය ගැන මෙනෙහි කරනවා කියන්නේ කොහොමද? මේ තමන්ගේ ශරීරයේ පැවැත්ම සහ නැවැත්ම දැක්කම තමන්ගේ හිතෙන් සිට පාදාන්තය දක්වා මේ ශරීරය සකස් වෙලා තියෙන ආකාරය මේක වෙනස් වෙන්නේ නැහැටි මේක පෝෂණය කරන්න නඩත්තු කරන්න තවන්න පුළුවන් තියෙන අමාරු මේකේ මේ දෙවිස් මහා කුණක කොට්ටාසයන් වල තියෙන පිළිසුලා කියලාකම මේකේ තියෙන දුක්ඛිතකම අසුභය ගැන හිතන්නේ කියන නිතර පොදු එකක්. එහෙම හිතනකොට තමන්ගේ ශරීරයේ යථා ස්වභාවය තමන්ටම දැනෙනවා. ආය පිට ශරීර ගැන අමුතු ආසාවක් අමුතු රාගයක් ද්වේෂයක් ඇති වෙනවද ඇති වෙන්නේ නැහැ. මේක හොඳ එකක් මේක මට ඕන කියලා ඕනවට වැඩිය අධික රාගයක් ඇති වෙන්නේ නැහැ. මරාගෙන මැරෙන්න යන්නේ නැහැ. මේක නම් එපා මේක මහ නරක එකක් කියලා ඕනවට වැඩිය ඉතේ තරහක් ද්වේෂයක් ඇති වෙන්නේ නැහැ. මේකත් මේක වගේමයි මගේකමයි ඒකත් කියන එක තේරුණා. ඊළඟට අපි ඉතින් මේ කැලේ මැරිච්ච මලමිණි මැරිච්ච ඇටකටු ගිනල්ලාමින් භාවනා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි අනුන්ගේ ඇටකටු මලමිණි දිහා බලාගෙන භාවනා කළා මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුභය ගැන හිතනවට වඩා පැහැදිලි තමන්ගේම ශරීරයේ තියෙන දුක ගැන තමන්ගේම ශරීරයේ තියෙන දුගඳ ගැන තමන්ගේම ශරීරෙන්නේ නව දුරින් වැහෙන මල මූත්‍රා සූචි ගැන තියෙන පිළිකුල හිතුවනම් ලෝකය ජය ගන්න ඉතාම පහසුයි. හිත හදා ගන්න ඉතාම දේසි. තමන්ගේ ශරීරයේ තියෙන මේ පිළිකුල් කොටස් ටික ඔය විදිහටම පිළිතලා තියෙනවා අනිත් අයගේ ශරීරවල. ඒ නිසා ඒක කිසි වෙනසක් නෑ. මේ විදිහ තමයි ඒකෙමුත් අපද්‍රව්‍ය බැහැර වෙන්නේ ඇතුල් වෙන්නේ. එතකොට මේ ශරීරයේ තියෙන පිළිකුලමයි මේ ශරීරයේ තියෙන තේමනම් මම මේක තවත් ඒකටවත් ඕනවට වැඩි ආශාවෙන් බැඳෙන්න අවශ්‍ය නෑ කිං කිමිනියට තේරෙනවා. අනිත් සියලු වස්තුනුත් ඒ වගේ තමයි. එතකොට මොන තරම් කැණපීමක් ඇති වෙන්නේ කියලා බලන්න. නිතර ජීවිතය යනකොට වේදනාව අනුභව කරන්න කියන එක කියන්නේ තමන්ට ඇති වෙන සැප දුක් විඳින්න ගැන නුවණින් මෙනෙහි කරන්න. මේ නුවණින් මෙනෙහි කරනවා කියන්නේ මොකද්ද කියන්නේ? ඒ කියන්නේ ඒකේ හොඳ නරක ඵල විපාක ආදීනව ගැන ධර්මානුකූලව සිතලා බලන. ඒ කියන්නේ මොකද්ද? මේ දේ මම ලං කරගත්තොත් මොනවා වෙයිද? මේ දේ මම ඈත් කරොත් මොනවා වෙයිද? මේ දේ මම ඕනවට වැඩිය ඈත් කරනොත් ඕනවට වැඩිය ලං කරනවද? මම මේ දේ මොන විදිහට ආශ්‍රය කරලා යුත්තේ කියන එක ගැන මෙනෙහි කරනවා. ඒකට තමයි ධර්මානුකූලව මෙනෙහි කරනවා කියන්නේ. නුවණින් විශ්ව කල්පනා කරනවා කියන්නේ ඒකයි මේක හරි වැරද්ද මේක හොඳ නරක ගැන හිතනවා. දැන් සාමාන්‍ය ලෝකෙ මිනිසුන්ගේ හැටි තමයි ඕනම දෙයක් දැක්ක ගමන් කඩාගෙන පනලා ඒක අල්ලගන්න. ඒක හොඳ නරක ගැන හිතන්නේ නැහැ. ඕනම හිතුවිල්ලක් හිතට આવුත් ඒක වචන වලට පරිවර්තනය කළා කියලා ඉවරයි. ඒක බොරුවක්ද කේලමක්ද හිත වචනයක්ද පරුත වචනයක්ද කියන හිතන්නේ නැහැ. ඕන දෙයක් හිතට આવුත් ඒක කරනවා. ඒක ප්‍රාණඝාතයක්ද හොරකමක්ද කාමයේ වර්ධනය කිරීමක්ද කියලා හිතන්නේ. පොදු යටි සාමාන්‍ය ටිකක් දැක්ක. ඒ නිසා අන්නේ හිතේන හැම දෙයක් ගැන මොදොට කල්පනාකාරී වෙන මේක හොඳ දෙයක්. මේක නරක දෙයක්. මේක මං වගේ දෙයකට ගැළපෙන එකක්ද නොගැළපෙන එකක්ද කියන හිතන බලල එළියට ගන්න කියලා මේ කියන්නේ. ඊළඟ චිත්තේ චිත්තානුපති මේ හිතේන හිතුවිලි ගැන. අර මං ඉස්සෙල්ලා කිව්ව ටිකම තමයි. හිතට මොනවා දෙනවා නම් මේක කුසලයක්ද මේක අකුසලයක්ද? මේක සිද්ධ කිරීමෙන් මට වෙන යහපත වූ යහපත මොකද කියන එක හිතලා බලන්න කියන හැම තිස්සෙම. මොකද මේ හිතට එන දේවල් හරි සුදුමයි. මේක මායාකාරී විද්‍යාකාරී. අපි දන්නේ නැහැ හොඳ දෙයක් විදිහට නරක දේවල් එන. ඒ නිසා පඤ්ඤාය දිස්වා දිස්වා වික්ෂවේ පහතපෝ මේ හිතට එන කෙලෙස් එහෙම හොඳ නරක දේවල් නුවණින් දැක දැක දුරු කරන්න ඈත් කරන්න ලං කර ගන්න ඕන. නැත්තම් හරි අමාරුයි. ඒ අමාරුකමින් බේරෙලා හොඳ පැත්තට හරවගෙන දුකක් නැතු වෙන තරම් මේක හරි ඇති. ඊළඟට ධම්මේ ධම්මානුපස්සති විහෙරද කියන්නේ පංච උපාදාන සංදේ ආයතන ධාතු මේ ආර්ය සත්‍ය ආදී මේ ධර්මයන් ලෝක ධර්මයන් ගැන හොඳට නුවණින් කල්පනා කරා. ඒවා ඇති වෙ නැති, පවති නැති, නැති වෙ නැති, මේවා නිසා මිනිස්සු සත්‍යෝ කිවි නැති, සැප විඳි නැති, දුක සැප කියනක කලව මේ විදිහට නැති. මේ සියල්ල ගැන නෙමෙයි. ඉතින් මෙන්න මේ සතර සතිපට්ඨාන විදිහට වාසය කරන්න කියන්නේ. එතකොට මොකද වෙන්නේ කොහොමද වෙන්නේ මේ සතර සතිපට්ඨාන වල වාසය කරන්නේ කොහොමද ලෝකෙ කැදෙන දිදෙන ඇලෙන මේ සංසාරයේ නැමති ලෝකයි ආතාපි ආසාවන් නැඬලන වීරියන් යුතුව
සම්පජානෝ සතිමා නුවණින් ආදීනව මෙනෙහි කරන සිහියෙන් යුතුව අභිජ්ජා පැති ලෝභය දෝමනස්සන්නේ දෝමනස් බව කියන මේ නොසතුටු බව කියන කාරණය භයානක බරපතල මෙන්න මේ කියන අකුසල විනය සංසිඳවමින් දුරු කරමින් මේ සතර සතිපට්ඨානය තුල වාසය කරනවා. එතකොට ඒ සියලු රාග වේත මොහයන් පහාණය වෙලා බොහොම සතුටින් සාමයෙන් පිරුණ ලෝකයක් අපිට හදන්න පුළුවන්. අපි හීනෙන් දකින බලකොටු රහන මේ දිව්‍ය ලෝකේ ස්වර්ග රාජ්‍ය අපිට පුළුවන් මේ මනුෂ්‍ය ලෝකයේ තුල ගොඩනගන්න. රාග වේත මොහ තොනී කරගත් සමනී කරගත් පිට්වලින් ඉන්න මිනිස්සු මේ ලෝකේ කාර්යයන් දිරනවා නම් ජීවත් වෙනවා නම් අපි එහෙම වෙන්න හිත හදාගන්න මහන්සි ගන්නවා නම් ධර්මානුකූලව මොන තරම්නම් මේ ලෝකේ නිවිල කැණතිලා මහා වාසනාවකින් පිරෙලයි අපිට මේ රාග දේශමෝ තුනී කරගන්න සමනී කරගන්න නැත්තරම නැති කරගන්න පුළුවන් දවසක් ආවොත් ආන්න එදාට අපේ මේ මනුෂ්‍ය ලෝකේ අපි අමුතුයෙන් සුභ වේවා සෙත් වේවා යහපතක් වේවා දිනු වේවා කියලා ප්‍රාර්ථනා නොකලට ඒ දේ සාමාන්‍යයෙන් ඉබේම සිද්ධ වෙනවා අර යහපත් දේ ප්‍රතිඵල වශයෙන් යහපත් සිතුවිලි වල ප්‍රතිඵල වශයෙන් යහපත් ඵලයක් අපිට ලබන්න අන්න එවැනි උදාර වූ යුගයක් මේ අලුත් වර්ෂයේ තුල ඔබට ගොඩනගා ගන්න ඔබේ හිත තුල ඔබේ ගත තුල ඔබේ ගෙදරින් ඔබේ ගමින් ඔබේ රටින් මුළු ලෝකයක මෙවැනි උතුම් ජීවිත ගොඩනගන්න ශක්තිය වාසනාව උදා වේවා. ඔබ හැම දිනාටම උදාගෙන නව වර්ෂය යහපත් පින්බර වර්ෂයක්ම වේවා කියලා අපි ආශිර්වාද කළ පින්දේ. පින්වත්නි, අද දවසේ මේ උතුම් ධර්මානුශාසනාව අවසන් වෙන මොහොතේ මේ පින්කමට දායකත්වයේ සැලසුම පින්වතුන් සිහි කරලා අපි පින් දෙන්න ඕන. මාධ්‍යම වෑසන්ද වෙන්දේසිවත්ස කියන ලිපිණේ පදිංචි ප්‍රේමති තීරිස් මහත්මිය මේ පින්කමේ දායකත්වය අරගන්නවා. අපවත් සී වදාළ කලපුතම අරියරතන ස්වාමින් වහන්සේට පින් අනුමෝදන් කිරීමත් නමින් මියගිය චාර්ජ් තීරිස් පියතුමාට ආර්.ජී. පිරිතේන ස්වාමියාට විලියම් මාමණ්ඩියට පිළිල සුබසිංහ මල්ලිටත් නිහාල් ගීදනගේ උතනුවන්ට නිවන් සුව ප්‍රාර්ථනා කරලා පින්වෙන්ටත් මාධ්‍යම නන්දාරාම විහාරස්ථානයේ වැඩ ඉන්න සියලු ස්වාමින් වහන්සේලාටත් ආදරණීය මෑණියන්ට සහෝදර සහෝදරියන්ට දරුණු ගුණන්ට නෙත්‍යයෙන් කාර්ය මණ්ඩලයට ධර්මදේශනාන්තම ස්වාමින් වහන්සේට අපට ලෝකවාසී සියලු දෙනාටත් මේ ලැබු අලුත් අවුරුද්දේ සුමරුවන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගීතාවේ ප්‍රාර්ථනා කළ පින්දෙන්ට ඒ ශ්‍රීමති තීරිස් මහත්මිය කල්පනා කරනවා. ඒ වගේම අද දවසේ දායකත්වයේ ගන්න අනිත් පිරිස කෝට්ටේ මිෂන් පාරේ අංක 19.5 ලිපිණේ පදිංචි තිරිමුතුගොඩ පවුලේ පින්වත් සියලු දෙනා බලාපොරොත්තු වෙනවා දෙපාර්ශ්වයේ නියදී ආදරණීය මව්දෙමව්පිය නෑදෑනිත මිතුරන්ට අකාලේ නිය පරලොවගේ වසන්ති තිරිමුතුගොඩ දයාබර දියණියට පරලොවසෙන් සිං අනුමෝදන් කරලා සසල ජීවිතයේ සුවපත් භාවය තුන් නිවනේ තනතිල්ල ප්‍රාර්ථනා කරන්නේ සුජීවත්ව සිටින පවුලේ සිළු දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායුෂ සඳහා ආශිර්වාද කිරීම ධර්මමුණු ගුරු මිනිදිරියන්ගේ අධ්‍යාපන කටයුතු සර්වපකාරයෙන් සාර්ථක වීමට දේශකයන් වහන්සේට අපට සියලු සංඝයා වහන්සේලාට නිදුක් නිරෝගී චිරජීවනයේට ආශිර්වාද කිරීම ධර්මස්වණේ කරපු සිළු දෙනාට සෙත් සැතීමක් කියන උතුම් මරමුණු ඒ ඉරුමුතුගොඩ පවුලේ පින්වත් සිළු දෙනා ළඟ තියෙනවා. මේ දෙපිරිසගෙන් බලාපොරොත්තු වෙන හැටියට නමින් නියගියපු සියලු ඥාතීන්ට ධර්මස්වණේ කරපු ඔබ නමින් නියගිය සිළු දෙනාට මේ උතුම් පින් අනුමෝදන් කර මේ සිළු දෙනා සතර ජීවිතයේ සූපත් කරගෙන මේ පින් බලෙන් උතුම් නිවනින් ඥානසීම උදා කරගනිත්වා ධර්මදේශනාවේ දායකත්වයෙන් මේ පින්වත් දෙපිරිස ඇතුළු සුජීවත් වීම හැම කෙනෙකුටම ධර්මස්වණේ කරපු ඔබ අපි හැම දෙනාට දෙවියන් ඇතුළු සියලු ලෝක සත්ත්වයාට නිත්‍යයෙන් ආයතනීය කාර්ය මණ්ඩලයට මේ උදා වුණ නව වර්ෂයේ නිදුක් නිරෝගී චිරජීවනයේ ධර්මානුකූල ප්‍රතිපත්ති වලින් යුක්ත ජීවිතයක් ගත කිරීමේ හැකියාවත් උදා වේවා. අපේ මෙලව පරලොව දෙලව ජීවිත සුවපත් උතුම් නිවනින් සැනසීමට අපි හැම දෙනාටම මේ පුණ්‍ය ශක්තියත් උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාශත්තාචි බුම්මත්තා දේවානාගා මෛත්‍රිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරංගක්ඛන්තු ලෝක සාසනං චිරංගක්ඛන්තු ධම්ම දේශනං ච
චිරං රක්ඛන්තු මං සදා.